අද එකතු වෙන්නේ Blender Boost YouTube channel එකෙන් කරන Cupcake tutorial series එකේ තුන්වෙනි part එකත් එක්ක. ඉතින් අපි පළවෙනි පාඩමේදී කතා කරා කොහොමද මේ cupcake එක අපි model කරගන්නේ කියලා. ඒ වගේම දෙවෙනි පාඩමේදී අපි cupcake එකට particles add කරගන්න හැටි කතා කළා. ඒ වගේම දෙවෙනි පාඩමේදීම අපි කතා කරා vertex group හරියට select වෙන්නේ නැත්නම් කොහොමද ඒ ප්‍රශ්නේ විසඳගන්නේ කියන එක. එතකොට overlap වෙච්ච particles remove කරන එක කතා කරා. ඒ වගේම mesh overlapping ගැන අපි කතා කළා. control J ගහලා join කරගන්න object separate කරගන්න හැටිත් දෙවෙනි පාඩමේදී අපි කතා කළා. ඉතින් ඔයාලා පළවෙනි පාඩමයි දෙවෙනි පාඩමයි බැලුවේ නැත්නම් පාඩම් දෙක බලන්න මම වීඩියෝ දෙකේ link දෙක description එකේ දාන්නම්. ඒ වගේම ඔයාලා අපේ YouTube channel එක ඇතුළට ඇවිල්ලා බලන්න වීඩියෝ ගොඩක් තියෙනවා. එවැනිත් ඔයාලට මොනවා හරි දෙයක් ඉගෙන ගන්න පුළුවන්. අපේ channel එකට එන link එකත් description එකේම දාන්නම්. ඔයාලට ඒ link එකෙන් channel එකට ඇවිල්ලා channel එකේ තියෙන වීඩියෝ ටික බලන්න පුළුවන්. ඉතින් මම speed tutorial දෙකක් කරලා තියෙනවා. ඒකෙත් මෙන්න මෙතන තියෙනවා පොඩි මේ tool එකක් පේනවා. මේ tool එක තියෙන්නේ මම press කරන key. දැන් මේ mouse එකේ left මේ click කරන එක මේක, මේ mouse එකේ middle wheel එක, මේ right click එක. හරි. ඉතින් මේ මම click කරන එක සහ keyboard එකෙන් press කරන key ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. ඒකින්ද මම මොනවද කරන්න කියන දේ මට කියන්න අමතක වෙන සහ මගේ අරන දේවල් වුණත් ඔයාලට මෙතනින් මම කරන්න මොනවද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් අර මම කලින් කිව්ව speed tutorial වලත් මේ tool එක තියෙනවා. ඒකින්ද ඔයාලට ඒ වීඩියෝ බලලා තේරුම් ගන්න පුළුවන් අනිවාර්යෙන්ම. මගේ හැම වීඩියෝ එකකම මම මේ tool එක පෙන්නනවා. එහෙනම් අපි පටන් ගමු අද තුන්වෙනි part එක materials add කරන හැටි. ඉතින් මම යනවා මේකේ මුලින්ම මෙන්න මේ shape එක පොඩ්ඩක් මම හදා ගන්නවා. මේක ඇතුළට ගිහින් වැඩි වගේ මට හිතෙනවා. මෙන්න මේ heart shape එක. ඒක පොඩ්ඩක් මම උඩට ගන්නවා. හරි. මම ඒකේ විදියට හදාගත්තා. දැන් අපි යමු rendering view එකට මේ විදියට. එතකොට ඔයාලට පේනවා මෙතන අපි දෙවෙනි පාඩමේදී මේ heart shape වලට සහ මේකට material add කරගත්තා. අපි ඒවා අද තමයි හරියටම හදාගන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙන්න මෙතන මේ rendering properties වලට කියන render properties වලට ගියාම මෙතන පේනවා render engine. ඉතින් මෙතන ක්ලික් කරලා පස්සේ ඔයාලට වෙනවා render engine තුනක් තියෙනවා. Eevee, workbench, cycles කියලා. මෙතන workbench කියන්නේ අපිට final output එකක් ගන්න තියෙන render engine එකක් නෙමෙයි. අපිට final output එකක් ගන්න තියෙන render engine දෙකක් මෙතන තියෙනවා, Eevee සහ cycles. එතනින් මම cycles තෝරගන්නවා. මොකද cycles කියන්නේ ගොඩක් realistic look එකක් අපිට දෙන render engine එකක්. මෙන්න මෙතන sampling කියන එක යටතේ තියෙනවා denoising කියලා. හරි. එතන තියෙනවා render සහ viewport කියන තැන පොඩි කොටු දෙකක් තියෙනවානේ. එතන tick දාන්න තියෙනවා අපිට. මේ tick default එනකොට අයින් වෙලා තියෙන්නේ. හරි. ඔයාගේ මේ tick දෙක වැටලා තිබුණ නැත්නම් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ viewport එකේදී noise එකක් තියෙනවා, ගොඩක් ලොකු noise එකක්. හරි. එතකොට මෙතන viewport කියන තැන මෙතන tick එක දැම්මම වලින් automatically මේ noise එක calculate කරලා ඒක denoise කරලා දෙනවා viewport එකට. එතකොට අපිට මේ වගේ clean view එකක් ගන්න පුළුවන්. හරි. ඒකින්ද ඒ tick එකක් දාගන්න, මේකත් දාගන්න, මේ මෙතන LM කියන එක දාගන්න. ඒක rendering වලට අදාළ දෙයක්. මේක render වෙනකොට denoise කරන්න තියෙන එක. අපි ඒක හතරවෙනි පාඩමේදී කතා කරනවා කොහොමද හරියටම render කරගන්නේ, fast render කරගන්න විදිහ ගැන හතරවෙනි පාඩමේ කතා කරනවා. හරි. මම මේ මෙතන heart එකේ මේ tool එක මෙතනින් මාරු කරගන්න. හරි. මෙතන heart එකේ look එක පොඩි pebbles තියෙන pebbles වල look එකකට මම ගන්න හදන්නේ. දැන් මෙතන මට pebbles look එකක් වෙන්නේ නැහැ. පොඩි hard ගතියක් පේනවා නේද? මේකේ මේ රබර් වගේ පොඩි ළඟට ගිය
මැටීරියල් එකක් තමයි මේකේ පේන්නේ. ඉතින් අපි ඒක හදාගමු. මම යනවා මෙන්න මෙතන මැටීරියල් ප්‍රොපර්ටිස් ගිහිල්ලා එතන අපි ෂයින් එක අඩු කරමු. ෂයින් එක අඩු කළාම මොකද වෙන්නේ බලමු. ෂයින් එක ෂයින් එක නෙමෙයි රෆ්නස් එක. හරි. රෆ්නස් එක අඩු කරනකොට ෂයින් එක වැඩි වෙන්න ඕනේ හරනන්නේ නේද? දැන් ඔයාලට පේනවා ෂයින් එක වැඩි වුණා. හරි. එතකොට මේ මෙතන පේන ඔයාලට පේනවා පොඩි ඩොට් එකක්. පොඩි ෂයින් වෙච්ච ඩොට් එකක් පේන්නේ. හරි. ඒකට කියන්නේ මොකද්ද? ඒ කියන්නේ අර මෙතන අපි ලයිට් එකක් ඇඩ් කරලානේ තියෙන්නේ. මෙන්න මේ ලයිට් එක මේ ඔබ්ජෙක්ට් වලට වැහිලා ඒක අපිට මේ පරාවර්තනය වෙලා තමයි පේන්නේ මේ මෙතන ඒ ලයිට් එක. හරි. ඒකට කියන්නේ අපි ස්පෙකියුලර් කියලා. ස්පෙකියුලර් එක අඩු කරනකොට ඔයාලට පේනවා මේ දැන් ස්පෙකියුලර් එක ගොඩක් පුංචි වෙලා අර කලින් තිබුණට වඩා පුංචි නේද? ඒකට ස්පෙකියුලර් ලෙවල් එක වැඩි කරනකොට ඔයාලට පේනවා මේ විදිහට මම එකටම දානවා. එතකොට එතන ස්පෙකියුලර් එකේ සයිස් එක ගොඩක් ලොකුවට පේනවා. ඉතින් මම මේක මේ ගාන තිබ්බත් ප්‍රශ්නයක් නැහැ නේද? මේක මම තව ටිකක් හැබැයි මේ ගාන තියෙද්දි මට පෙබල්ස් වල ලුක් එක පොඩ්ඩක් පේනවානේ. ඉතින් මම මේක මේ ගානින් තියනවා. ඉතින් ඔයාලට කැමති නම් මේක අර ඔයාලගේ ඇහැට ගැලපෙන විදිහට මේ ස්පෙකියුලර් එක අඩු වැඩි කරලා රෆ්නස් එක අඩු වැඩි කරලා හදා ගන්න පුළුවන්. ඉතින් මෙතන තියෙන්නේ අපේ principal BSDF. හරි principal BSDF. මෙතන principal shader එක තමයි ඔයාලට පෙන්වන්නේ මුලින්ම අපේ default වෙන principal shader එක. ඉතින් මේකම අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට මම මේක select කරලා shading window එකට යනවා. shading window එකට ගියාම මේ තියෙන්නේ අපි හදාගත්ත ඒ principal BSDF එක. ඉතින් මෙතන BSDF එකක් කියන්නේ ඒකේ සම්පූර්ණ තේරුම කියන්නේ ඒක bidirectional scattering distribution function. හරි. දැන් මෙතනක් තියෙන්නේ මේ ඔබ්ජෙක්ට් එකේ එහෙම නැත්නම් අපේ හાર્ඩ් එකේ සහ මේ ඔක්කොටම එකම මැටීරියල් එක තමයි මෙතනදී ඇඩ් වෙලා තියෙන්නේ. ඒක ඇඩ් කරගත්තේ කොහොමද කියලා බලන්න ඕනේ නම් ඔයාලා පළවෙනි වීඩියෝ එකම බලන්න වෙනවා. මේකේ මේ ඔබ්ජෙක්ට් එක හදද්දීම තමයි මේ මැටීරියල් එක ඇඩ් කරේ මේ හැම එකකටම එන විදිහට. හරි. දැන් මෙතන ඔයාලට බලා ගන්නත් පුළුවන් එක කලර් එකක් වෙනස් කරොත් මේ heart shape ඔක්කොටම ඒ කලර් එක ඇප්ලයි වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් අර කලින් තිබ්බ මෙන්න මෙතන අපේ මේ material properties වල පෙන්නන shader එකම තමයි මෙතනත් තියෙන්නේ. ඉතින් අපි මේ shader ලේසියෙන් තව ගොඩක් shaders කලවම් කරලා එකතු කරලා වෙනම material එකක් හදා ගන්න ඕනි හින්දා තමයි අපි මෙතන වෙනම මේ අපි shading window එකට එන්නේ. අපිට ඒක වෙනම work space එකක් හදලා දීලා තියෙනවා shading ලේසියෙන් කරගන්න. මේ පොඩි ඉඩේ කරන්න අමාරු හින්දා මෙතන කරනවට වඩා දෙයක් අපිට මේ editor එක ඇතුළට ඇවිල්ලා කරන්න පුළුවන්. shading editor එක ඇතුලේ. අපි යමු මෙන්න මේකට. දැන් මේක select කරාම මේකේ material තමයි මෙතනින් හදන්න තියෙන්නේ. ඒ කියන්නේ අපේ paper part එකේ. අපි දැන් paper part එකට මම මේ light එක වැටෙන පැත්තට මේක හදා ගන්නවා. එතකොට අපිට හොඳට මේක බලා ගන්න පුළුවන්. දැන් මෙන්න මෙතනින් දැන් අපේ මේ paper එකට material එකක් තාම add කරලා නැහැ අපි. මෙන්න මෙතන new කියලා බටන් එකක් තියෙනවා. එතනින් අපිට material එකක් මෙතනට add කරගන්න පුළුවන්. හරි. එතකොට ඔයාලට පේනවා මේකේ default එන්නේ principal BSDF එක. හරි. මේක තමයි මෙතනින් අපිට පුළුවන් material එක rename කරගන්න. මෙතන මම දානවා paper කියලා. මේ material rename කරාම අපිට අඳුර ගන්න ලේසි. හරි. මම මෙතනට reference image එක අපි කලින් model කරපු reference image එකම add කරගන්නම්. ඔයාලට එතකොට ලේසි මේක අඳුර ගන්න කොහොමද අපි මේක හදන්න යන්නේ කියන දේ ගැන පොඩි idea එකක් ගන්න පුළුවන්. දැන් අපිට ඕනේ මෙන්න මේකේ ඔයාලට වෙනවා cut cake එක transparent වෙලා මේ අස්සෙන් පේනවා නේද? එතකොට paper එකේ material එක මෙතන මෙහෙම තියෙනවා සුදු පාටට. එතකොට cake එකේ තියෙන material එක transparent වෙලා මේ පැත්තට ඇවිල්ලා පේනවා paper එක හරහා.
ඉතින් දැන් අපි දැනට දැන් පේපර් එකට මැටීරියල් එකක් ඇඩ්ලා තියෙන සුදු පාට මැටීරියල් එක. අපි මේ මැටීරියල් එකම තියමු. පේපර් එකට වැඩි වෙනසක් කරන්න ඕනේ නැහැ. සුදු පාට තියෙනවානේ. එතකොට අපි කොහොමද මේක ට්‍රාන්ස්පේරන්ට් කරන්නේ? ඒකට අපි ඉතු ගන්න වෙනවා මෙතනට ට්‍රාන්ස්පේරන්ට් BSDF එක. දැන් මෙතන ගන්න තියෙන ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් යන්නත් ඇඩ් කියන තැනින් යන්න පුළුවන් අපිට අදාළ ෂේඩර්ස් මේ වගේ ගිහිල්ලා ගන්න පුළුවන්. මෙතනක් තියෙනවා ට්‍රාන්ස්පේරන්ට් BSDF එක. හරි ෂේඩර් යටදී තියෙන්නේ. මේ හැමදේම ගොඩක් දේවල් මෙතන තියෙනවා. ඔයාලට පුළුවන් සර්ච් කරලා මේ දේවල් ගන්න. හරි. ඉතින් මෙතන ඇඩ් කියන තැනට ගියාම ඔයාලට වෙන ෂෝට් කට් එකක් පෙන්නනවා shift A කියලා. ඉතින් මම shift A ප්‍රෙස් කරලා බලනවා. එතකොට මේ විදිහට ඇඩ් කරන මේ පැනල් එක එනවා. මෙතන මම transparent කියලා සර්ච් කරනවා. එතකොට ඔයාලට වෙනවා මේ translucent BSDF එකට යටින් තියෙනවා transparent BSDF එක. හරි ඒක මම ගන්නවා මේ විදිහට අරගෙන මෙතනින් තියෙනවා. දැන් කොහොමද මේක කනෙක්ට් කරන්නේ? මේ මැටීරියල් අවුට්පුට් එකෙන් තමයි අපිට මේ පැත්තේ හදන හැම මැටීරියල් එකම අවුට්පුට් එක විව්පෝට් එකෙන් සහ රෙන්ඩර් වලට රෙන්ඩර් වලට දෙන්නේ. මෙතන මැටීරියල් අවුට්පුට් කියන නෝඩ් එක නැත්තම් අපිට කිසි දෙයක් පේන්නේ නැහැ. ඔයාලට පේනවා මේක ගැලෙව්වට පස්සේ කළු පාට වුණා. ඒ කියන්නේ මේකේ අවුට්පුට් එකක් දෙන්න ඕනි මොකද්ද කියන දේ බ්ලෙන්ඩ් එකට දැන් අවබෝධයක් නැහැ. මේ පැත්තෙන් ඔක්කොම එන shaders සහ textures මේ හැමදේම final output එකක් විදිහට මෙතනට දුන්නාට පස්සේ තමයි මේ දේවල් පෙන්වන්නේ render වෙන්න. මෙතන මම transparent BSDF එකක් දැන් මෙතනටම connect කරනවා. එතකොට මොකද වුනේ? මේ shader දෙකක් එකට connect කරන්න බෑ කියලා අපිට තේරෙනවා නේද? surface එකට. ඉතින් මෙතන surface එකට තමයි මේක connect කරන්න ඕනේ. දැන් මේ දෙක කොහොමද අපි එකට connect කරන්නේ? දැන් මේ දෙක අපිට මේක සම්පූර්ණම transparent එකකුත් නෙමෙයි සම්පූර්ණම සුදු පාට එකකුත් නෙමෙයි. එතකොට මොකක්ද වෙලා තියෙන්නේ? මේ දෙක mix වෙච්ච එකක් තමයි මෙතන තියෙන්නේ නේද? එක තැනක transparent තියෙනවා අනිත් තැන transparent නැති material එක තියෙනවා. එතකොට මේ දෙක mix වෙලා නම් අපිට මේ දෙක mix කරලා ගන්න වෙනවා. එතකොට මේ දෙක mix කරන්නේ මොකෙන්ද? මේ දෙක mix කරන්න අපිට mix shader එකක් ගන්න වෙනවා. එතකොට අපි මතක තියාගන්න blender වල shader දෙකක් mix කරන්නේ mix shader එකෙන්. හරි shader දෙකක් mix කරන්නේ mix shader එකෙන්. මේකත් මතක තියාගන්න shading කරන්න එනවා නම් blender වල ඔය අනිවාර්යයෙන්ම node wrangler කියන add-on එක add කරලා තියාගන්න. මොකද ඒකෙන් අපේ වැඩ ලේසි කරනවා. හරි මෙතන edit ගිහිල්ලා preferences ඇවිල්ලා ඒකේ එන්න add-on වලට ඇවිල්ලා මෙතන search කරන්න node කියලා. එතකොට ඔයාලට පේනවා මෙතන node wrangler කියලා add-on එකක්. එතන මෙතන මෙන්න මේ tick එක මෙහෙම දාගන්න. හරි දාලා මේක close කරන්න. එතකොට මේ අපි වෙනස් කරපු setting save වෙනවා. දැන් අපි මෙතනට ගන්න පුළුවන් mix shader එක. ඒ කියන්නේ shader දෙකක් mix කරන්න නම් ගන්න ඕනි. mix shader එක. මම shift A press කරලා මේ විදිහට මේ panel එක අරන් මෙතන search කරනවා mix shader. හරි ඔයාලට පේනවා දැන් mix ගහුවට පස්සේ මෙතන mix shader කියන එක පෙන්වනවා. ඒක මම අරගෙන මෙන්න මේ වගේ උඩට ගිහිල්ලා left click කරනවා. එතකොට ඔයාලට පේනවා ඒක ඔටෝම මෙතනින් එන output එක මෙතන shader input එකට එනවා. ඊට පස්සේ එතනින් ආයෙ output කරනවා මේ shader එක surface එකට. ඊට පස්සේ අපිට මේක mix කරන්න මේ BSDF එකත් මේ shader එකත් මෙතන shader එකට connect කරනවා. දැන් ඔයාලට පේනවා තනිකරම සුදු පාට object එකකුත් නෙමෙයි තනිකරම transparent එකකුත් නෙමෙයි මේ දෙක mix වෙලා තියෙන්නේ. mix වෙච්ච material එකක් තමයි දැන් හැදිලා තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා මෙතන factor කියන එකෙන් අපිට මේ දෙක balance කරන්න පුළුවන්. ඒ කියන්නේ transparent material එක සහ මේ BSDF මෙතන තියෙන material එක ඒ shader එකෙන් වෙන දේ අපිට මෙතන balance කරන්න පුළුවන් මෙන්න මේ විදිහට. හරි මම මේක 0.5 විදිහටම තියනවා දැන්ට. හරි දැන් අපි මේ මෙතන mix shader එක අපි search කරලානේ ගත්තේ. මම ඔයාලට කියලා දෙන්නම් මේ අපි node wrangler add-on එක add කරලා තියෙන හින්දා ඒකේ තියෙන වාසිය. මම මේ mix shader එක select කරලා delete key එක press කරලා මේක delete කරනවා. හරි. මේකේ මම එකක් connect කරන්නම්කො මෙතනට.
දැන් මේ දෙක කොහොමද not triangular add-on එක තියෙන හින්දා අපි ලේසියෙන්ම shortcut එකකින් mix කරගන්නේ කියලා. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේ වගේ එකක් select කරනවා. select කරලා keyboard එකේ control එකයි shift එකයි press කරගෙන හරි mouse එකේ right click එක click කරගෙන මේ විදිහට drag කරගෙන උඩට එන්න. ඊට පස්සේ මේ වගේ ඔයාලට පේනවා දෙකේම outline එකක් පේනවා. මේ විදිහට right click එක අතහැරියට පස්සේ ඔයාලට පේනවා මේ දෙක mix shader එකකින් mix වුණා. ඒක තමයි not triangular add-on එකකින් ලේසියෙන් අපිට මේක mix කරගන්න තියෙන විදිහ. දැන් අපිට තව දෙයක් කරන්න තියෙනවා. මේක කොහොමද මේ හැඩයම ගන්න. දැන් මේක අපි factor එක අඩු කරලා බැලුවොත් එහෙම ඔයාලට පේනවා transparent එක අඩු වෙන්නේ මේ අපිට මේ විදිහට නෙමෙයි ඕනේ. මේකේ දාර විදිහට මේක හැදිලා තියෙන්නේ නේද? ඉතින් අපිට ඊට වඩා මේ වෙනම හැඩයක් තමයි මෙතන හැදෙන්න ඕනේ. මම මෙතන 0.5 දාලා ඒ දේවල් අපිට මේ විදිහට මේ වෙනස් කරගන්න පුළුවන්. මේවා ක්ලික් කරලා මේ විදිහට ඩ්‍රැග් කරගෙන යද්දි අපිට ඒක හදා ගන්න පුළුවන්, මැනේජ් කරගන්න පුළුවන් මේ තියෙන තැන්. හරි. දැන් මම මේකට ambient occlusion කියන node එක add කරගන්නවා. ඒකට shift A press කරා. එතන ambient occlusion ඔයාල වෙන search bar එකේ මුලින්ම මේ search කරන්න හැදුව ගමන් උඩින්ම පේන්නේ ambient occlusion. ඒක මම අරගන්නවා. ඒක අරගෙන මම ඒකේ ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ output එක කොහොමද වෙන්නේ කියලා. හරි. ambient occlusion කියන node එකෙන් වෙන output එක බලා ගන්න නම් ඔයා ඒක කෙලින්ම මෙතන material output එකට connect කරොත් මේ node එකෙන් වෙන්නේ මොකද්ද කියන දේ ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මේ දාරාස්සේ පොඩි මේ light shadow එකක් පේනවා. ඒ කියන්නේ ගොඩක් තද shadow එකක් නෙමෙයි. ගොඩක් light shadow එකක් පේනවා ambient occlusion එකේ. දැන් අපි මේක මේ විදිහට connect කරනවා මෙතනට. ambient occlusion කියන එක connect කරනවා factor එකට. හරි. දැන් මේ factor එක වෙනුවට දැන් අපිට මෙතන balance කරන්න බෑ. හැබැයි මොකද මේ ambient occlusion එක factor එකට ඇවිල්ලා තියෙන්නේ. අපිට පුළුවන් දැන් මේ ambient occlusion එකේ තියෙන කළු ගතිය සහ ambient occlusion එකේ තියෙන කළු ගතිය වැඩි කරන්න පුළුවන් මෙතනට අපිට color ramp node එක ගත්තොත්. මම එතනට ගන්නවා. මෙතන search කරනවා color ramp කියලා. අපිට පේනවා මේ color ramp එකෙන් අපි ඒකත් මෙතනට ගෙනල්ලා මම left click කරලා අතාරිනවා. එතකොට ඒක auto connect වෙනවා. ambient occlusion එක මේකට ආවා factor එකට. එතන color එක එනවා මෙතන factor එකට. හරි. දැන් මේකේ කළු ගතිය මම වැඩි කරනවා. එතකොට ඔයාලට පේනවා මේ ambient occlusion එක තිබ්බ තැන් වල ඔයාලා කලින් දැක්ක ambient occlusion එක මේ දාර දිගේ තමයි ලාවට shadow එකක් විදියට වැදිලා තිබුණේ. ඊට පස්සේ දැන් අපිට මේක ඕනේ මේ විදිහටත් නෙමෙයි තියෙන්නේ නේද? දැන් මේක යට ටික තනිකරම transparent. කොහොමද යට ටික transparent කරලා හදාගන්න? අපි මේක බැලුවොත් එහෙනම් ඔයාලට පේනවා මේ යට ටික තනිකරම සුදු පාටයි. එතකොට මේ ටිකේ transparent එක හදන්න ඕනේ. එතකොට මේ ambient occlusion එක අපිට මේ හරස් අතට ගන්න වෙනවා. මේ අතට ගන්න මම ඒකට මෙතෙන්ට දා ගන්නවා wave texture එක. texture ගැන කතා කරද්දි ඔයාලා අහලා ඇති image texture සහ procedural texture කියලා. එතකොට procedural texture කියන්නේ මොනවාද? procedural texture කියන්නේ අපිට blender වල දකින්න ලැබෙනවා blender වලම default හදලා එවන textures. අපිට ඒවා මෙන්න මේ විදිහට add කරගන්න පුළුවන්. ඉතින් මේ procedural texture කියන්නේ mathematical formulas use කරලා වෙනම ගණිතමය තාක්ෂණයකින් නිර්මාණය කරන textures. ඉතින් මේවේ තියෙන ලොකුම වාසිය image texture එකකට වඩා resolution අඩු වෙන්නේ නැතුව ඕනිම size එකක ඕනිම object එකකට මේ textures apply කරගන්න පුළුවන් වෙන එක. ඉතින් අපිට පුළුවන් මේ විදිහට procedural texture එකක් හෝ කිහිපයක් භාවිතා කරලා වෙනම unique textures අපිට හදාගන්න පුළුවන්. මේවයි තියෙන values වෙනස් කරලා ඒ වගේම texture තව සම්බන්ධ කරලා අපිට ඕනි කරන texture එක ලබා ගන්න පුළුවන්. procedural texture කියන එක සරලවම හඳුන්වන්නේ එහෙමයි. procedural texture කියන්නේ සාමාන්‍ය computer generated texture එකක්. ඉතින් මේ ගැන තව දේවල් ඔයාලා දැනගන්න ආසයි නම් ඔයාලා YouTube එකේ සහ Google එකේ search කරලා බලන්න procedural texture කියන්නේ මොනවද කියලා. හරි.
wave text එකකින් කරන්නේ අපිට waves හදලා දෙන එක. shift A press කරා මෙතන මම ගහගන්නවා wave texture කියලා. ඒකට ඔයාලට පේනවා උඩින් එන wave texture. ඒක මම මේ විදිහට ගෙනල්ලා තියා ගන්නවා. මෙතන ඔයාලගේ viewport එක ගොඩක් slow වෙනවා නම් render වෙන්න. දැන් මෙතන material ගොඩක් render වෙන හින්දා තමයි viewport එකට ගොඩක් render වෙනකොට machine එකේ performance අඩුයි නම් machine එක slow වෙනවා. ඒකින්ද මම මෙන්න මේ අපිට අනවශ්‍ය object ටික මම viewport එකෙන් hide කරගන්න හදන්නේ. මේ වගේ icing එක අපිට hide කරන්න ඕන නම් ඒක select කරලා keyboard එකේ H press කරනවා. හරි. press කරාට පස්සේ අපිට මෙතන මේ අනවශ්‍ය අපිට කලින් මේක හදාගන්න පාවිච්චි කරපු bezier curve එකක් තියෙනවා. ඒකත් මම delete කරනවා. මෙතන අපිට ඒක වැඩක් නැති හින්දා මෙතනින් එහාට bezier curve එක වැඩක් නැහැ. හරි. දැන් මෙතන heart collection එක තියෙනවානේ. අපි collection එකක් හදාගත්ත එකේ වාසියක් විදියට අපිට පුළුවන් මේ heart ඔක්කොම එක සැරේම viewport එකෙන් hide කරන්න. ඊට පස්සේ මම මේකත් select කරලා ඒකෙත් H press කරාම ඒකත් hide වෙනවා viewport එකෙන්. හරි. දැන් අපිට පුළුවන් මම මේක hide කරන්න නැතුව තියා ගන්නවා. මොකද ඒකේ අපිට බලා ගන්න පුළුවන් කොහොමද මේකේ මේ මැටීරියල් එක අපිට හදාගන්න මේක පොඩ්ඩක් උදව් වෙනවා අර ට්‍රාන්ස්පරන්ට් එක පෙන්වන්න හින්දා. මම දැන් ආයෙත් paper part එක select කරාම ඔයාලට පේනවා paper එකේ තියෙන මැටීරියල් අපේ node setup එක. දැන් මම wave texture එකෙන් මොකද්ද වෙන්නේ කියන දේ ඔයාලට බලා ගන්න උනා. ඒකත් කෙලින්ම මෙතන surface කියන එකට connect කරාම ඔයාලට පේනවා wave texture එකෙන් කරන්නේ මේ වගේ දාලා හදන එක. හරි. එතකොට දැන් මෙතන අපිට ඕනේ මේ කෙලින් අතර ඉරි නෙමෙයි. මේක කෙලින් අතර ඉරි තියෙන්නේ. අපිට ඕනේ හරස් අතට මේක හදා ගන්න. ඒකින්ද මම දාගන්නවා මේක bands කියන එක rings වලට. එතකොට ඔයාලට පේනවා මේකේ rings විදියට තමයි ඉරි ගිහින් තියෙන්නේ. දැන් මේකේ ඉරි ගොඩක් අපිට ඕනේ නැහැ. මේක දෙකකට තමයි බෙදා ගන්න ඕනේ. කළු සුදු වර්ණ දෙකක් හදා ගන්න ඕනේ උඩට. එතකොට උඩ පැත්ත සුදු පාටටත් යට පැත්ත කළු පාටටත් හදා ගන්න ඕනේ. අර කලින් අපි ambient occlusion එකෙන් transparent එක හැදුවා වගේ මේකෙත් කළු පැත්ත තමයි transparent එක වැඩි වෙන්න ඕනි පැත්ත. එතකොට මෙතන scale එක මම එකක් විදිහට දැම්මොත් ඔයාලට පේනවා මේ තියෙන rings වල scale එක අඩු වෙනවා. හරි. ඒක මම දා ගන්නවා තව ටිකක් අඩු කරලා 0.7කට වගේ දශම බිංදුවයි 7ක් වගේ දැම්මොත් ඔයාලට පේනවා මේකේ මේ ගොඩක් මෙතන වැලියු එක ගියා. දැන් අපිට පුළුවන් මේ ස්කේල් එක අපිට හිමීට මේක ඩ්‍රැග් කරලා වැඩි කරනකොට මේක ගොඩක් වේගින් වෙනවානේ. අපිට shift එකත් එක්ක මේක shift එක press කරගෙන මේක අඩු කරනකොට ඔයාලට පේනවා ගොඩක් හිමීට ස්මූත් විදියට අපිට මේක වැඩි කර ගන්න පුළුවන් 10න් 10 වගේ යන්නේ. හරි. මම shift එක press කරගෙන මේක හදා ගන්නවා මෙන්න මේ ගානට වගේ. දැන් අපිට මේ හදාගත්ත wave එක ආපහු control කරගන්න ඕනේ මේ හරියට අපිට පේනවා මදි ඒක නේද? මෙතන හතම මම දා ගන්නම්. අපිට ඒව පස්සේ වෙනස් කරලා හදාගන්න පුළුවන්. හරි දැන් අපි මෙතනට මේ mapping node එක add කරගන්න ඕනේ. කොහොමද මෙතනට මේ mapping node එක add කරගන්නේ? mapping node එකෙන් අපිට පුළුවන් මේ තියෙන rings වෙනස් කරගන්න. මම ඒක ආයෙත් ඔයාලට පැහැදිලිව පෙන්වන්න ඕනින්ද මම එක දා ගන්නවා මේ විදිහට. හරි. එතකොට rings ඔයාලට පේනවනේ මෙහෙම. දැන් මෙතනට අපි mapping node එක දාගත්තම වෙන දේ මම පෙන්වන්න. මෙතනට අපිට search කරලා ගන්නත් පුළුවන් shift එක ගහලා මෙතන mapping කියලා ගහලා ඒක එහෙම ගන්න පුළුවන්. හැබැයි අපිට node wrangler add-on එක තියෙන හින්දා මෙතන අපිට wave texture එකට mapping node එක add කරන හින්දා wave texture එක select කරලා control එකත් එක්ක T press කරාම ඔයාලට mapping node එක සහ texture coordinate කියන එක මෙතනට add වෙනවා. ඉතින් texture coordinate කියන එකෙත් එකත් අපිට මේ texture එකක් වෙනම generate කරලා දෙන එකක් තමයි වෙන්නේ. මේවා connect කරාම ඔයාලට බලා ගන්න පුළුවන් ඒ වයින් වෙන වෙනස කොහොමද කියලා. හරි.
මේ විදිහට. ඉතින් මම මේක දාගන්නවා generated කියන එකට. ඒකට දාලා දැන් මෙතන mapping එකෙන් මොකද කරන්නේ? mapping node එකෙන් කරන්නේ මොකද්ද? ඔයාලට පුළුවන් මේ waves වල location සහ rotation ඒ වගේම scale මේවා value වෙනස් කරලා බලන්න. මම ඒකෙන් මේක හදා ගන්නවා මේ waves තනි මේ කෙලින් අතට එන්න. හරි. මම එක press කරලා front view එකට ගන්නවා. දැන් මෙතන අපි y වෙනස් කරනකොට ඔයාලට පේනවා මෙන්න මේ විදිහට මම shift එක press කරගෙන මේ value වෙනස් කරන. එතකොට smooth විදිහට අපිට මේක හදා ගන්න පුළුවන්. මේ විදිහට line එකක් හැදුණා නේද? මෙන්න මෙහෙම තමයි දැන් මේක ගිහින් තියෙන්නේ. මම මෙතන scale එක දැන් අඩු කරගන්නවා. අපිට තනි wave එකක් තමයි ඕනේ මෙතනට 0.7 දා ගන්නවා. හරි. මේ විදිහට. දැන් අපිට මේක හදා ගන්න පුළුවන්. හරි. දැන් අපිට Z value එක මේ විදිහට වැඩි කරාම මේ වගේ බලා ගන්න පුළුවන්. මේකෙන් මේ විදිහට අපි දැන් හදාගත්තා. බලමු මෙතන තව ටිකක් ස්කේල් එක වැඩි කරලා. මේ විදිහට හැදුවම යට ටිකක් කළු පාට වෙන්න. දැන් අපිට Z location එකෙන් මේක උඩට ගන්න පුළුවන්. මම මේක ටිකක් shift එකත් එක්ක press කරගෙන මේක ඉස්සරහට ගන්නවා. පිටිපස්සට ගන්නකොට අපිට මේක උඩට ගන්න පුළුවන්. ඒකේ උඩට ගන්නකොට මේ යට ටික පොඩ්ඩක් ආයේ සුදු පාට වෙනවා නේද? ඒක අපි බලමු හදා ගන්න මෙතන. මේ විදිහට ස්කේල් එක අඩු කරන්න ඕනේ හරි. මෙතන set value එක මම වැඩි කරනවා අපහු. මෙන්න මේ වගේ ආවට පස්සේ අපිට මේක හිමීට බැලන්ස් කරගන්න පුළුවන් shift එකත් එක්ක. හිමීට මෙන්න මේ විදිහට හදාගන්න. හරි. මම මේ ගන්නට වගේ මේක තියෙනවා. දැන් අපිට බලා ගන්න පුළුවන් මේකෙන් කොහොමද ෆයිනල් අවුට්පුට් එකක් විදිහට එන්නේ. දැන් අපි මේක wave text එකෙන් වෙන දේ බලා ගන්නනේ මේක surface එකට connect කරලා තියෙන්නේ. එතකොට අපි මෙතන shader එක මෙතනට connect කරලා මේ හැම දෙයකින්ම වෙන දේ බලා ගමු. මෙන්න මේ විදිහට. මේක connect කළා හරියට. දැන් මෙතන මේ wave text එකකින් උන දේ පේන්නේ නැහැ හරියට නේද? මොකද මෙතන මේ මෙහෙන් color එකක් එනවා මෙතන input එකට. හැබැයි මෙතනින් output කරන්නේ ambient occlusion එක. ඉතින් අපි color කියන එක මෙතනට connect මෙතනට plug කරාට පස්සේ තමයි මේ පැත්තෙන් එන color එක මෙතනට මේ පැත්තට output එකක් විදියට දෙන්නේ. මම මෙතන color කියන එක මෙතනට plug කරනවා. දැන් මෙතන transparent එක ගොඩක් වැඩි නේද? අපි ඒක හදාගමු ආයි Z දිගේ මේක පහළට අරගෙන මේකේ black value එක මම මේ විදිහට අඩු කරනවා. black value එක අඩු කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ ඒකේ තියෙන මේක හදා ගන්න පුළුවන් අපිට මේ විදිහට white value එක මේ පැත්තට ගන්නකොට සුදු පාට ටික අපිට පොඩ්ඩක් අදට පේන්න ගන්නවා. දැන් ඔයාලට මේ shape එක පොඩ්ඩක් පේනවා නේද? මෙහෙම ගියේ මේකෙත් තියෙනවා ඒ විදිහටම මෙන්න ඒක අපි හදාගත්ත shape එක. ඒක තව එක මේ වගේ balance කරලා හදා ගන්න පුළුවන්. හරි මම paper එක hide කරගන්නවා viewport එකෙන්. paper එක select කරා H press කරලා මේක hide කරගත්තා. දැන් අපිට cake එක විතරයි පේන්නේ. අපිට පුළුවන් මේකේ
තියෙන දේවල් ටික හදා ගන්න. හරි. දැන් මේකෙත් කලින් වගේම පෙන්නනවා කලර් ටිකක්. දැන් අපි මේක බැලුවොත් එහෙම මේ කේක් එකේ තියෙන කහ පාට, රතු පාට සහ කොළ පාට කියන පාට තුන පේනවා. අපි මේ පාට තුනම මේ කප් කේක් එකටත් දාගන්න තමයි හදන්නේ. හරි. ඒකට කොහොමද ඒක කරන්නේ? අපිට ඒක පුළුවන් කලර් රැම්ප් එකෙන්ම කරන්න. shift A press කරලා එතන කලර් රැම්ප් කියලා ගහනවා. ඒක කනෙක්ට් කරනවා බේස් කලර් එකට. දැන් මොකද බේස් කලර් එක වෙනස් වුණා. black and white වුණා නේ. ඒ කියන්නේ මේ කලර් රැම්ප් එකේ තියෙන black සහ white කියන වැලියු එක අපිට පේනවා. දැන් මේකේ black වැලියු එක වැඩි කරනකොට මේකත් black වෙනවා. හරි. ඉතින් අපිට එතනට දාගන්න ඕනේ කොළ, රතු සහ කහ පාට. මම මේක දාගන්නවා මෙතන. මේක සිලෙක්ට් කරලා මම මෙතනට දාගන්නවා කොළ පාට. මේ පැත්තට දාගන්නවා රතු පාට. මැද්දට තව එකක් ඇඩ් කරගන්න ඕනේ. ඒක ඇඩ් කරගන්නේ මෙන්න මෙතනින්. මෙතන වලට පේනවා ප්ලස් මාක් එක. එතනින් මෙන්න මේක සිලෙක්ට් කරලා මෙතෙන්ට දාගන්නවා මම මේ කහ පාට වගේ එක. මේ පාට. මේ විදිහට දාගන්න. දැන් අපිට මේක මික්ස් වෙච්ච කලර් එකක් තමයි පේන්නේ නේද? එතකොට අපිට ඒකට මෙතනට ඒකටත් පාවිච්චි කරන්න පුළුවන් වුණා. ඒකටත් wave texture එකකින් හදා ගන්න පුළුවන්. එහෙම නැත්නම් noise texture එකක් දැම්මොත් ඒක noise එකක් විදිහට ගන්න පුළුවන්. අපි බලමු wave texture එකම දාලා මෙතනට. එතකොට මොකක්ද වෙන්නේ මේක මේ අතට bands විදිහට color bands add වුණා මෙහෙම. ඒකත් මම rings විදිහට දාගන්නවා. එතකොට මේ විදිහට තමයි color ටික rings විදිහට add වෙන්නේ. scale එක අඩු කරනකොට ඔයාලට පේනවා මේ rings වල size වෙනස් වෙනවා. මේ විදිහට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම ස්කේල් එක තව ටිකක් අඩු කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන වෙනස් කරන්න distortion, detail සහ detail scale කියන ඒවායින් මේක වෙනස් කරන්නත් පුළුවන්. ඉතින් මේක මේ විදිහට distortion එකෙන් මේක වෙනස් වෙනවා එක එක හැඩයන් වලට. ඔයාලට දැන් තේරෙනවා එතන මේ detail scale එකෙන් මේ විදිහට scale එක මේ තියෙන detail වල scale එක වැඩි කර ගන්න පුළුවන්, අඩු කර ගන්න පුළුවන්. detail අඩු කරලා detail scale එක වැඩි කරලා distortion එකත් සාමාන්‍යයෙන් ගොඩාක් දෙන්න නැතුව ඒකත් පොඩි ගානකට මම දීලා ඒක හදා ගන්නවා. මෙන්න මේ වගේ උත්කයක් එන්න. ඒක ඔයාගේ කැමැත්තට හදා ගන්න. මේකට මම නිශ්චිත හැඩයක් කියන්නේ මේ මොකද අපිට එහෙම හරියටම හැඩයකට හදා ගන්න නැති හින්දා මතකද මෙන්න මෙතන linear කියන එක ease කියන එක දාගන්න. එතකොට මේක පොඩ්ඩක් ස්මූත් විදිහට මේ color ටික shade වෙලා යනවා. හරි. දැන් මේකෙත් location rotation අපිට වෙනස් කරන්න පුළුවන් කලින් වගේම mapping node එක දාගත්තා. හරි. ඒකට මේ wave texture එක select කරලා control T press කරාම mapping node එක එනවා මේ පැත්තට. ඒකෙත් අපිට rotation location වෙනස් කරගන්න පුළුවන්. මේ විදිහට අපිට කැමති තැනකට මේක දාගන්න පුළුවන්. හරි. දැන් අපිට මේකේ කහ පාට ටික වැඩි කරගන්න ඕන නම් මෙන්න මෙතනින් පුළුවන් අපිට ඒක හදාගන්න. අපිට මෙතනින් පුළුවන් මේ color ටික තව පොඩ්ඩක් balance කරගන්න. shift එක press කරගෙන අපිට පුළුවන් මේ color වැටෙන තැන් වෙනස් කරගන්න.
හරි මම මෙතන මේ රතු පාට වෙනකොට මේ පාට දාලා මෙතනට ගන්නවා රතු පාට. එතකොට අපිට පොඩ්ඩක් මේ සුදු පාට ටික දැන් මේවෙත් වැඩිපුර පේන්නේ සුදු පාට සහ මේ කහ පාට වගේ පාටනේ. ඒකින්ද මම මේ රතු පාට වෙනකොට මේ පාට දා ගන්නවා. මේක මේ ගන්නට හදලා තියා ගන්නවා. දැන් අපි හදමු මේකට මේ පොඩි මේ ඩිස්ප්ලේස්මන්ට් එකක් ඕනේ නේද? කප් කේක් එකේ මේ උඩ සර්ෆේස් එක බැලුවොත් පොඩි ඩිස්ප්ලේස්මන්ට් එකක් තියෙනවා නේද? ඒකේ ඩිස්ප්ලේස්මන්ට් එකක් කියන්නේ පොඩි බම්ප් එකක් වගේ තියෙනවා. ඒ වගේම පොඩි නොයිස් ගතියක්. ඒ කියන්නේ පොඩි මේ අපි ඒක හදාගන්නේ කොහොමද මේ තියෙන මේ මැටීරියල් එක. ඒක හදාගන්න ඩිස්ප්ලේස්මන්ට් එකක් හදන්න අපිට ඩිස්ප්ලේස්මන්ට් එකට මෙන්න මෙතන පේනවාට ඩිස්ප්ලේස්මන්ට් කියලා එකක්. එතනට noise texture එකක් ඇඩ් කරලා ගන්න පුළුවන්. ඉතින් noise texture එක මම ඇඩ් කරගන්න මෙතන ඉන්නවා. ISC ගහුවම මෙතන පේනවා noise texture එක. ඒක කෙලින්ම effect එකම ඩිස්ප්ලේස්මන්ට් එකට දානවා. එතකොට ඔයාලට පේනවා මේකේ උඩ ඩිස්ප්ලේස්මන්ට් එක කැඩිලා. ඉතින් මම මේකෙත් ස්කේල් එක මේ විදිහට බිඳුවට දාලා ඒක shift එක press කරගෙන එමීට වැඩි කරනවා. ලොකු ගානක් නැති වෙන්න shift එක මම මේක බිඳුවට දාන මුලින්ම. හරි මෙතන අපිට මේ viewport එක ගොඩක් slow වෙනවා නම් කරන්න පොඩි trick එකක් තියෙනවා. ඔයාලට පුළුවන් දැන් මේකේ මුළු ඔබ්ජෙක්ට් එකම ඒ කියන්නේ මුළු මේ ඔක්කොම මැටීරියල් මේ මුළු ඔබ්ජෙක්ට් එකේම තියෙන ටික රෙන්ඩර් වෙලා පේනවනේ viewport එකට. අපිට පුළුවන් ඒක box select එකක් දාලා ඒ කොටුව ඇතුලේ විතරක් පොඩි කොටසක් රෙන්ඩර් කරලා ගන්න. අපිට ඒ වගේම මේ world එකත් height world එක transparent කරගන්නත් පුළුවන්. එතකොට තව ටිකක් අපිට මේ viewport එක speed render කරගන්න පුළුවන් viewport එකට. මම යනවා rendering properties tab එකට. හරි මේ rendering properties එකට ගිහිල්ලා එතන film කියන එකට යන්න. ගිහින් එතන transparent කියන එක දෙන්න. එතකොට අපිට මේ world එක render වෙන්නේ නැහැ. තවදුරටත් ඒක transparent වෙලා පේනවා. එතකොට viewport එක පොඩ්ඩක් speed වෙනවා render වෙන්න. ඒ වගේම මෙතන අපිට එක කොටසක් පොඩි කොටසක් අපි select කරගමු. මම ඒකට control B press කරනවා. එතකොට මේ tool එක එනවා box select tool එක. ඒකෙන් මෙන්න මේ විදිහට selection එකක් දැම්මම මේ කොටුව ඇතුලේ විතරයි render වෙන්නේ. එතකොට අපිට ඒක ඇතුලේ වෙන දේවල් බලලා පුළුවන් තීරණයක් ගන්න මුළු object එකම render වෙන්නේ. එතකොට වෙලාවක් යන්නේ නැහැ. මේක ඉක්මනට ඔයාලට පේනවා මෙතන sample ටික ඉක්මනට වෙනස් වෙනවා. හරි නේ. control alt B press කරාම box selection එක නැති වෙනවා. එතකොට ඔයාලට මෙතන පේනවා මේ ටික හිමීට යන්නේ නේද නේ. තව පුළුවන් ඔයාලට viewport එකේ sample ගාන අඩු කරලත් මේක වැඩි කරගන්න පුළුවන්. මේ tricks තමයි මම කියා දෙන්නේ ඔයාලට fast වැඩ කරගන්න. මෙතන 16ක් වගේ දා ගන්නවා sample viewport sample. හරි. ඒක තියෙන්නේ මෙතන render properties වල viewport කියන තැන sample 16ක් වගේ දාගත්තම ඒ ඔයාලට බලා ගන්න පුළුවන්. එතකොට 16 sample 16කට තමයි මේක මේ render වෙන්නේ. හරි. එහෙම හදාගෙන මම control B ගහලා ආයේ මෙතන box select එක දා ගන්නවා මෙන්න මෙහෙම. එතකොට මේක ඇතුලෙන් අපිට බලා ගන්න පුළුවන්. දැන් මෙතන scale එක බිඳුවට දාලා තියෙනවා. මම detail ටික වැඩි කරනවා. scale එක ඊට පස්සේ වැඩි කරනවා හිමීට. පොඩි displacement එකක් තමයි මෙතනට දෙන්න හදන්නේ මම. scale එක වැඩි කරලා detail මේ විදිහට වැඩි කරනකොට ඔයාලට පේනවා ඒකේ displacement එක මොන වගේද කියලා. scale එක අඩු කරනකොට මේක දෙන ප්‍රමාණය ඒ කියන්නේ noise එකේ scale එක ඔයාලට noise එක කෙලින්ම මෙතන surface එකට දාලා බැලුවොත් ඔයාලට පේනවා මේ
ඔයාලා කළු පාටට වගේ noise එක කොහොමද මේක උඩ map වෙන්නේ කියලා හරි scale එක ගොඩක් අඩු කරනකොට scale එක වැඩි කරනකොට මේ noise එකේ size එක අඩු වෙනවා මේ විදිහට හරි scale එක වැඩි කරන තරමට ඒක විහිදෙන ප්‍රමාණය අඩු වෙනවා හරි මම ඒක මෙතනින් අයින් කරනවා මේක මෙතනට කනෙක්ට් කරලා අපි බලමු හරි මේ ප්‍රමාණය ඩිස්ප්ලේස්මන්ට් එකට හොඳයි කියලා මට හිතෙනවා හරි ඒ කියන්නේ ස්කේල් එක 0.7කට දාලා ඩීටේල් 7.78ක් 7.8ක් වගේ දාන්න මේ වගේ ඩිස්ප්ලේස්මන්ට් එකක් අපි හදාගත්තා මේකට හරි දැන් මෙතනත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා නේද මෙතන රෆ්නස් එහෙම ඒවත් ඔයා කැමති නම් මේ ඒවත් වෙනස් කරලා බලන්න රෆ්නස් එකකින් එන්නේ මේ ඩීටේල් වල රෆ් ගතිය වැඩි වෙන එක ඒක ඔයාලට තේරුම් ගන්න පුළුවන් මම ඒක 0.4කට වගේ දැම්මා එතකොට ඩීටේල් පේන ප්‍රමාණය අඩු වෙනවා හරි 0.5කටම දානවා මම මේ ගන්න ඩීටේල් පෙනුනම ඇති කියලා මට හිතෙනවා ගොඩක් ලොකු ඩිස්ප්ලේස්මන්ට් එකක් අවශ්‍ය නැහැ කියලා හිතෙනවා ඩිස්ටෝෂන් එකෙන් එන්නේ මේක අර වෙනම හැඩයකට යනවා ඒක ඩිස්ටෝෂන් එකෙන් වෙන දේත් බලන්න ඔයාලා වෙනස් කළා මම මේකත් බිඳුවට දාගන්නවා ඩිස්ටෝෂන් වෙනස් කරන්නේ නැහැ මම මේක මෙහෙම තියෙනවා දැන් මේකෙත් අපිට පොඩි දෙයක් හදන්න වෙනවා මොකද්ද මේකේ ඩිස්ප්ලේස්මන්ට් එක අපිට පේන්නේ මේ උඩ සර්ෆේස් එකේ විතරයි දැන් අපි මෙතනට පේපර් පාර්ට් එක මේ තියෙන පේපර් එක මෙතනින් අපිට අන්හයිඩ් කරන්න පුළුවන් දැන් මෙතන තියෙනවා අපිට මේව හදා ගන්න පුළුවන් මේ මොකද්ද මෙතන තියෙන අවුට්ලයින් ටික තියෙනවානේ මෙතනින් අපිට අන්හයිඩ් කරගන්න පුළුවන් මේ i මාක් එකෙන් හරි එතකොට ඒක අන්හයිඩ් කරාට පස්සේ ඔයාලට පේනවා පේපර් එක ඇතුලෙන් ඩිස්ප්ලේස්මන්ට් එක පේන්න ගන්නවා නේද මේ ටිකේ හරි දැන් අපිට ඒක වෙන්න විදියක් නැහැ දැන් මේකේ එහෙම පේන්නේ නැහැ අපිට ඒක හදා ගන්න නම් අපිට වෙනවා මේ යට ටිකට ඩිස්ප්ලේස්මන්ට් එක නැති කරලා උඩ ටිකට විතරක් ඩිස්ප්ලේස්මන්ට් එක ඇඩ් කරවන්න හරි එතකොට මම ආයි පේපර් පාර්ට් එක හයිඩ් කරගන්නවා මෙතනින් හරි ඒකටත් අපිට කරන්න තියෙන්නේ ඔයාලට මතකද කලින් අපි ඒ විදිහට එකක් හැදුවා. ඒ කියන්නේ ට්‍රාන්ස්පරන්ට් එක උඩට සහ යටට අපි බැලන්ස් කරලා හැදුවා. එතකොට දැන් මෙතන තියෙන්නේ ඩිස්ප්ලේස්මන්ට් එක උඩට සහ යටට වෙන් කරලා ඒක හදාගන්න. එතකොට කලින් පාවිච්චි කරපු මෙතඩ් එක තමයි මෙතනටත් පාවිච්චි කරන්න තියෙන්නේ. නේද? එතකොට කලින් මොනවද අපි කරේ කියන දේ ඔයාලට මතක ඇති. ඒකට කලින් ගත්ත නොට් ටිකම තමයි මෙතනටත් ගන්න වෙන්නේ. ඒ විදිහට මේක හදා ගන්න නම් ඒකින්ද මම යනවා ආයෙත් මේ පේපර් මැටීරියල් එකට. හරි. මේක සිලෙක්ට් කරලා මම පේපර් එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ මම ඒකේ තියෙන පොඩි නොට් ටිකක් මේකට ගන්නවා. ගන්නේ මම මෙන්න මේ උඩ තියෙන ටික. මෙන්න මේ 3යි 4යි 5. මේ පහ සිලෙක්ට් කරලා මම කොපි කරගන්නවා. හරි. control C ගහලා කොපි කරගන්නවා. මුලින්ම මේ ටික මේ විදිහට සිලෙක්ට් කරා. හරි. මෙන්න මෙහෙම බොක්ස් එකක් හැදලා සිලෙක්ට් කරලා control C ගහනවා. එතකොට මේ ටික විතරක් සිලෙක්ට් වුණා. ඊට පස්සේ මම ආයෙ යනවා කේක් එකට. කේක් එක සිලෙක්ට් කරනවා. හරි. දැන් ඔයාලට මේ වගේ තැනකදී මේක කොහේ හරි ඩිස්ප්ලේස් වෙලා මේක නැති වෙලා මේ මෙහෙම තිබ්බොත් ඔයාලට පුළුවන් කෙලිම කීබෝඩ් එකේ home key එක press කරන්න. එතකොට ඒක මෙතනට එනවා මේ note setup එක. දැන් අපි paper part එකේ අර note ටික copy කරගත්තා. ඒක මෙතනට ගෙනල්ලා මම control V ගහලා paste කරනවා. දැන් ඔයාලට වෙනවා මෙතනට paste වුණා. හරි. ඊට පස්සේ ඒක මම මේ විදිහට drag කරලා මෙහෙම side එකකින් ගන්න. side එකකින් තියාගන්න. මම දැන් ආයෙත් paper material paper එක select කරලා ඒක hide කරගන්නවා.
දැන් කොහොමද අපි මේක කනෙක්ට් කරන්නේ? මේක කනෙක්ට් කරන්න නම් අපිට වෙනම නෝඩ් එකක් ගන්න වෙනවා. දැන් මේක අපිට ඕනි මේ නොයිස් එක මේ නැත්නම් මෙතනට අපි ඇඩ් කරපු ඩිස්ප්ලේස්මන්ට් එක කන්ට්‍රෝල් කරන්න නේ. කියන්නේ උඩටයි යටටයි කන්ට්‍රෝල් කරලා දාන්නනේ. එතකොට මේක කෙලින්ම මේකට ප්ලග් කරලා හරියන්නේ නැහැ. අපි ඒක වෙනම ෆැක්ටර් එකකට දෙන්න ඕනි. ඒකට මම ගන්නවා shift a press කරලා මෙතනට ගන්නවා mix rgb කියන එක. හරි mix rgb එක අරගෙන ඒක මෙතනට මම ප්ලග් කරගන්නවා. හරි ඊට පස්සේ ඒ කලර් එක මම දෙනවා මෙතන ෆැක්ටර් එකට. දැන් මොකද උනේ? දැන් වටේට ඩිස්ප්ලේස්මන්ට් එක ඇඩ් වෙලා උඩ ටික ස්මූත් වෙලා තියෙන්නේ නේද? ඒක කොහොමද හදාගන්නේ? ඒකට මෙන්න මෙතන කලර් එක මම යටේකට දාගන්නවා. දැන් හරි ගියා ඒක. දැන් මේ වටේ සාමාන්‍ය ටිකකට මේ ටිකේ ඔයාලට පේනවා ඩිස්ප්ලේස්මන්ට් එක අයින් වෙලා තියෙනවා නේද? හරි. එතකොට උඩ ටිකේ සර්ෆේස් එකේ ඩිස්ප්ලේස්මන්ට් එක තියෙනවා. දැන් අපිට මේක ආයෙත් බැලන්ස් කරගන්න පුළුවන් මෙතනින්. හරි. මේ විදිහට මේක කෙලින්ම කනෙක්ට් කරගන්න ඕනේ අපේ ෆයිනල් view එකට. ඉතින් ඒකටත් ලේසි ක්‍රමයක් තියෙනවා. මෙතන අපිට මේක අන්න ගියා. මම home key එක press කරාම මේ විදිහට ආවා. දැන් අපිට මේක මෙතන ඉඳන් කෙලින්ම output එක බලන්න නම් මේක set connect කරන්න වෙනවනේ මෙතන මේ surface කියන එකට. ඊට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා. අපි node wrangler add-on එක add කරලා තියෙන හින්දා control එකයි shift එකයි click කරගෙන left click කරාම මෙතනින් එන output එක මෙතන පෙන්නනවා viewer විදිහට ඔයාලට පේනවා. දැන් මේක කෙලින්ම මෙතනට ගිහිල්ලා තියෙනවා. හරි control shift left click කරාම අපිට හරි දැන් මේක හදා ගන්න පුළුවන්. යනවා z location එක එමීට මේ විදිහට අඩු කරනවා. එතකොට පේනවා මේක උඩට එනවා. හරි ඒ වගේම සුදු පාට ටික මම වැඩි කරනවා. එතකොට උඩ සර්ෆේස් එක හොඳට පේන්න ගන්නවානේ. එතකොට කළු නැත්තම් මේකේ කළු ටික ෂේඩ් වෙලා ගියාම ඒ ෂේඩ් වෙලා යන කළු ටිකටත් ඩිස්ප්ලේස්මන්ට් එක ඇඩ් වෙන්නේ නැතුව යනවා. මේ විදිහට හදාගෙන සුදු ටිකත් මේ විදිහට ගන්නවා. මෙතන ලිනියර් කියන එක තිබ්බට කමක් නැහැ මේ. නැත්තම් මෙතනට දාගන්න ඊස් කියන එක ස්මූත් වෙලා යනවා එතකොට. හරි. දැන් අපි බලමු කොහොමද මේකෙන් එන අවුට්පුට් එක කියලා. මම principal shade එක ආයෙත් කනෙක්ට් කරනවා. control shift left click කරපුවාම මේකට කනෙක්ට් වෙනවා. දැන් වටේට ගිහින් තියෙනවා මේක. අපිට තව ටිකක් උඩට ගමු මේක. අපිට මේ පැත්තත් බලා ගන්න නම් අපිට පුළුවන් වුණා මේ ලයිට් එක අයින් කරලා මෙතනින් අපිට පුළුවන් නම් default and environment texture එකක් add කරගන්න. මේ දෙක අයින් කරලා මේ තියෙන මේ විදිහට add කරගන්න පුළුවන්. report එකේ අපිට මේක බලා ගන්න. එතකොට lighting තමයි මේ වටේම light add වෙලා තියෙනවා. අපිට කැමති එක මෙතනට දාගන්න පුළුවන්. හරි ඩිස්ප්ලේස්මන්ට් එකක් ඇඩ් කරගත්තට අපිට තව මෙන්න මේ වගේ පොඩි බම්ප්ස් පේනවා නේද? පොඩි චූටි බම්ප් එකක් පේනවා මේ හැමතැනම අර කේක් එකේ කේක් මැටීරියල් එකේ වෙනම. එතකොට අපි ඒක කොහොමද ඇඩ් කරගන්නේ? බම්ප් එකක් ඇඩ් කරගන්න හැටි තමයි දැන් මම ඔයාලට පෙන්වන්න හදන්නේ. මෙන්න මෙතන හැබැයි පොඩි දෙයක් කියන්න තියෙනවා. මෙතන ambient occlusion කියන එක අපේ අයින් කරන්න වෙනවා.
ඒක අයින් කරලා තමයි මේක හදාගන්න වෙන්නේ. ambient occlusion එක තියෙද්දි ඔයාලට මෙතන displacement එක පේන්න පුළුවන්. හැබැයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ icing part එක add කරපු ගමන් මේ displacement එක නැති වෙලා යනවා. ඇයි මේ ambient occlusion කියන shadow එක ඒක මේ icing එක add වුණ ගමන් නැති වෙලා යනවා. දැන් මෙතන displacement එක නැති වෙලා ගියා. ඒක වෙන්නේ මෙන්න මේ ambient occlusion කියන එකේ හින්දා. දැන් පෙන්නන ambient occlusion එක delete කරනවා මම. delete කරලා මේ color එක set කරනවා factor එකට. දැන් ආයෙත් මෙතන ඔයාලට පේනවා මේ බම්ප් එක ආපහු sorry displacement එක ආපහු මෙතනට add වුණා. ඉතින් මම මේක ආපහු hide කරගන්නවා. දැන් ප්‍රශ්නයක් නැහැ ambient occlusion එක නැති වුණා කියලා. මේ මෙහෙම තියලා දැන් අපි මෙතන මොකද බම්ප් එක හදාගන්න ඕනේ නේද? බම්ප් එකට. ඉතින් මෙතනට මම තව noise texture එකක් ගන්නවා. noise texture එකක් මම මේකම duplicate කරලා ගන්නවා shift D ගහලා මේක මේ පැත්තට duplicate කරනවා. හරි. ඊට පස්සේ මට ඕනේ මේ ටිකම තමයි ඕනේ. මට ඒ displacement එක bump එක add කරගන්න ඕනේ මේ උඩ surface එකට විතරයි. එතකොට දැන් noise texture එක මෙතනට ගන්නවා. ඒකත් mix කරලා ඒක දෙන්න තියෙන්නේ bump node එකක් කරහා මෙතන normal එකට. දැන් මම bump කියන node එකක් ගන්නවා මෙතනට. හරි. bump කියන එක normal කියන එකට connect වෙන්න ඕනි, plug වෙන්න ඕනි bump එක පෙන්වන්න. දැන් මෙතනත් factor එක මම height එකට දෙන්න ඕනේ. හරි. එතකොට ඔයාලට පේනවා දැන් කෙලින්ම මේක වටේට මැඩ් වෙලා ඇති බම්ප් එක. මොකද අපි ඒක බැලන්ස් කරලා නැහැ මේ ටිකෙන්. හරි. මේක මේ විදිහට මම තව ටිකක් පිටිපස්සට ගන්නවා. මේ විදිහට. දැන් බම්ප් එක ගන්න ඕනේ. මෙන්න මේ අර කලින් වගේම බැලන්ස් කරලා ඒකටත් මොකද කරන්න ඕනේ මේ noise texture එකයි මේ ටිකයි mix කරන්න නම් අපි මෙතනත් කරේ mix RGB එකක් ගත්තා. ඉතින් මෙතනටත් ගන්න තියෙන්නේ mix RGB එක. මේක shift key ගහලා duplicate කරලා ගන්න පුළුවන් මේ විදිහට. ඒක දාන්න ඕනේ මේ දෙක මැද්දට. හරි. ඊට පස්සේ ඒක මේ යටට අරගෙන මේක කනෙක්ට් වෙන්න ඕනේ ෆැක්ටර් එකට. මේක යටට කනෙක්ට් වෙන්න ඕනේ. එතකොට අපිට බම්ප් එකත් මෙතනට පේනවා. හරි. දැන් මෙතන බම්ප් එක තව ටිකක් මට හදා ගන්න ඕනේ රියලිස්ටික් විදියට. මේක මේ අපිට පුළුවන් ස්කේල් එක තව වැඩි කරන්න, ඒ වගේම ඩීටේල් වැඩි කරන්න. එතකොට මේකේ ස්කේල් එක වැඩි කරනකොට ගොඩක් පුංචි බම්ප්ස් මේ විදියට හදා ගන්න පුළුවන්. මේ විදියට හදාගත්තා. දැන් මෙතන මට මේ එකම විදිහේ පැටර්න් එකක් තමයි ගිහින් තියෙනවා පේන්නේ. ඒක වෙනස් කරගන්න මෙතනට මම තව එකක් ඇඩ් කරගන්නවා. මොකද shift A ගැහුවා. මෙතන Voronoi text එක ගන්න ඕනේ. VORONI Voronoi. මෙතන Voronoi text එක මම ගන්නවා. හරි. ඒක අරගෙන මෙතනට මම ඒක plug කරනවා. එතකොට ඒකෙන් තව පොඩ්ඩක් මෙතන තියෙන එක වෙනස් කරගන්න පුළුවන්. ස්කේල් එක මේ විදිහට වැඩි කරලා. එතකොට අර එකම විදිහේ පැටර්න් එකක් නැතුව අපිට තියෙන පැටර්න් එක තව පොඩ්ඩක් වෙනස් වෙනවා බම්ප් එකේ. හරි. එතකොට මෙතන දාගන්න smooth F1 කියන එක පොඩි. එතකොට smooth බම්ප් එකක් තමයි හැදෙන්නේ. මෙතන
ස්මූත්නස් එකත් ඒක අඩු වැඩි කරන්න පුළුවන්. එතකොට හරි. හරි මම හිතන්නේ ඒක දැන් අපි සාමාන්‍ය ගානකට හදාගත්තා. මේකේ රෆ්නස් එක ගොඩ වැඩි කරන්න එපා. කේක් එක පොඩ්ඩක් වෙට් ලුක් එකක් එන්න තියෙන ඕන හින්දා මේ ගාන ප්‍රශ්නකුත් නෑ නේද? එතකොට මේ වෙට් ලුක් එක හදාගන්නේ ඔය රෆ්නස් නිසා ස්පෙකියුලර් එකෙන්. ඒකෙන් තමයි හදාගන්න ඕනේ. රෆ්නස් එක ගොඩක් ඉන්නතර සාමාන්‍ය ගානකට තියලා මේ වගේ පින මේ විදිහට හදාගන්න පුළුවන්. ගොඩක් රෆ් නැති කේක් එකේ මැටීරියල් එක. හරි මම මේ ගාන තියා ගන්නවා. දැන් මේ ටික මේ විදිහට සෙටින් ටික වෙනස් කරා. හරි. ඔයාලත් ඕන මේ සෙටින් ටිකම දාගන්න. හරි. මේ විදිහට තමයි අන්තිමට අපේ කප් කේක් එකේ නෝට් සෙටප් එක මේ විදිහට අපි හදාගත්තා. හරි. දැන් අපිට තියෙන්නේ අයිසින් පාර්ට් එකේ වැඩේ නේද? අයිසින් එකට කොහොමද මැටීරියල් එක ඇඩ් කරගන්නේ කියලා මම දැන් කප් කේක් එක හයිඩ් කරලා කප් කේක් එක සිලෙක්ට් කරලා H වලට වෙන මෙතන ඔබ්ජෙක්ට් එකක් අපි කලින් අර අයිසින් එක හදන්න හදපු ඔබ්ජෙක්ට් එක එකත් වැඩක් නැහැ. මේ මම ඒක ඩිලීට් කරනවා. දැන් මෙතන Q2 කියන එක මේක තමයි අයිසින් එක. ඒක මම රීනේම් කරගන්නවා අයිසින් කියලා. ඒකට අඳුර ගන්න පුළුවන් අපිට ලේසියෙන්. හරි. දැන් මේකටත් මැටීරියල් එකක් ඇඩ් කරන්න වෙනවා. මම ඒක සිලෙක්ට් කරලා new කියන තැනින් අලුත් මැටීරියල් එකක් ගත්තා. හරි. මේකට මම තනි කලර් එකක් තමයි දෙන්නේ. මේ ගොඩක් වෙලා යනවා නැත්නම් කලර් ගොඩක් දෙන්න ගියොත් එහෙම මේකින්ද මම තනි කලර් එකකින් මේක හදාගෙන යන්නම්. හරි මේ වගේ කලර් එකක් මම දෙනවා. ඊට පස්සේ මේකෙත් අයිසින් එකෙත් පාට වෙන ස්පෙකියුලර් එක ගොඩක් විහිදිලා තියෙන ගොඩ ෂයින් එකක් තියෙන එකක් තියෙනවා. ඒකට අපි ඒකත් හදා ගන්න ඕනේ. රෆ්නස් එක අඩු කරලා මේ වගේ දැන් පේනනේ ස්පෙකියුලර් එක අඩු කරනකොට ඔයාලට තේරෙන්න ඕනේ දැන් මේ ස්පෙකියුලර් සයිස් එක අඩු වෙනවා. පුංචි වෙනවා නේද? ස්පෙකියුලර් වැඩි කරනකොට මේ ෂයින් වෙන ඒරියා එකේ සයිස් එක වැඩි වෙනවා. මම මේ වගේ සයිස් එකක් දෙනවා මෙතනට. එතකොට මේ ෂයින් එක මෙතනට ගන්න පුළුවන්. දැන් මේකට රෆ්නස් එකක් දෙන්නත් ඕනේ. රෆ්නස් එකක් කියන්නේ පොඩි බම්ප් එකක් නේද? පොඩි ඩිස්ප්ලේස්මන්ට් එකක්වත් මෙතනට දෙමු. චූටි එකක්. ඒකට කලින් වගේම මම නොයිස් ටෙක්චර් එකක් ඇඩ් කරගෙන ඒක ඩිස්ප්ලේස්මන්ට් එකට දෙනවා. ස්කේල් එක බිඳුවට දාලා ඩීටේල් ටික පොඩ්ඩක් වැඩි කරනවා මම. ඊට පස්සේ මේ පැත්තෙන් බලමුකෝ. ඊට පස්සේ ස්කේල් එක හිමීට shift එකත් එක්ක වැඩි කරනවා.
හරි පේනවා දැන් මේකේ ඩිස්ප්ලේස්මන්ට් එකක් හැදුණා නේද? මෙච්චර බලනකොට පේනවා පොඩි ඩිස්ප්ලේස්මන්ට් එකක් තියෙනවා. ඒකෙත් රෆ්නස් එක අඩු වැඩි කරලා අපිට හදා ගන්න පුළුවන්. පොඩි බම්ප් එකකුත් තියෙනවා. පොඩි බම්ප් එකක් දෙමු. ඒකට කරන්න තියෙන්නේ මේ නොයිස් ටෙක්ස්චර් එක තම shift key ගහලා මේ පැත්තට ඩුප්ලිකේට් කරගන්නවා. ඊට පස්සේ shift A ගහලා බම්ප් නෝට් එක ගන්නවා. අරගෙන මේ සෙට් එක height එකට මෙතන scale එක 100ක් වගේ දාන්න. පොඩි ඩීටේල් ටිකක් තමයි මෙතන ඩැඩ් වෙන්න ඕනේ. මේ ගොඩාක් රෆ්නස් එකක් આવුත් එහෙනම් අපිට මේකේ මේ අර ස්පෙකියුල එක පේන්නේ නැහැ. ෂයින් එක වැඩි වුණා නම් හොඳයි කියලා මම මේක ඔක්කොම දානවා ඒක. තව දෙයක් තියෙනවා මේකේ මේ අපි දාගමු subsurface scattering කියන මේ මොකද subsurface scattering කියන්නේ? ඔයා පොඩි කාලේ අතට ටෝච් එක අල්ලලා බැලුවා නම් පේන්නේ නැති ඇඟිලි වරු අස්සෙන් ඇඟිලි අස්සෙන් පේනවා රතු පාටට මේ ඇතුලේ තියෙන පාට. ඒක තමයි සරලවම subsurface scattering කියන්නේ. ඒ කලර් එකක් අපිට දෙන්න පුළුවන්. ඒ වගේම subsurface value එකක් මෙතනට දෙන්න පුළුවන්. කලර් එකත් මම දෙනවා මෙන්න මේ පාටම දෙනවා මෙතනට දුන්න පාටම. subsurface value එක මම level එක 1.1කට වගේ දෙනවා වැඩි දාගන්න නැතුව. එතකොට මේ අර edge වලින් පේන පොඩි ගතිය shine මේ ඒක මෙතනින් ගන්න පුළුවන් subsurface එක කරා. ඒ කියන්නේ ආලෝකයේ මේ දාර තියෙන හරියෙන් ගමන් කළා ඒක පේනවා පොඩි වෙනස් විදිහකට. හරි දැන් අපේ ඔක්කොම පාර්ට් ටිකට මැටීරියල් ඇඩ් කරලා ඉවරයි. අපි බලමු තව මොනවද වෙන්න ඕනි කියලා. මම layout mode එකට යනවා. ගිහිල්ලා alt h press කරනවා. අපි කලින් h press කරලා hide කළානේ. ඒව unhide කරන්නේ කොහොමද? alt h. හරි. හරි මේ විදිහට alt h press කරලා unhide කළා. heart collection එක නම් මෙතනින් තමයි අපිට unhide කරන්න වෙන්නේ මේ eye collection eye mark එකෙන්. හරි. හරි. මේ විදිහට unhide කරගත්තා. දැන් අපි බලමු කොහොමද පේන්නේ කියලා. මම මේක rendering එකට දාගන්නවා. බලමු තව icing part එකේ roughness එක තව ටිකක් අඩු කරා නම් හොඳයි කියලා. හරි ඒක බිඳුවටම දාමුකෝ නේද? මේකට අපි plane එකක් add කරගමු දැන්. camera view එක අපි හදාගෙන පාඩම ඉවර කරමු. shift A කරන plane එක මේක දැන් ගන්න ඕනි world දැන් flow එකේ මට්ටම නේ මෙතන flow area එක තියෙනවානේ. එතනට ගන්න. මේක select කරලා නෑ අපි right click කරලා cursor එක ගන්න ඕනි snap කරලා නේද? snap ගිහිල්ලා cursor to world origin. ඊට පස්සේ plane එක select කරලා right click කරලා snap ගිහිල්ලා section to cursor. හරි දැන් ආවා මෙතන යටට. දැන් plane එක අපි ලොකු කරගන්න ඕනේ. මම S press කරලා 8 press කරනවා. එතකොට 8.
වතාවක් මේක ලොකු වෙනවා නේද? ස්කේල් එක සයිස් එක 8ක් ලොකු 8කින් ලොකු වුණා. හරි. දැන් අපි හොඳ කැමරා view එකක් හදා ගන්න ඕනේ. මම මේ කැමරා icon එක select කරලා මේක හදා ගන්න. මේක තව ලං කර ගන්නවා මම. හොඳට බලා ගන්න. හරි මේ වගේ හදලා ඊට පස්සේ keyboard එකේ N press කරලා ගන්න මේ N panel එක. N panel එකේ යන්න view කියන එකට ගිහිල්ලා camera to view කියන එක දෙන්න. හරි. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේක මේ කැමරාවට view එක හදා ගන්න මෙන්න මේ විදිහට. එතකොට ඒක හදා ගන්න පුළුවන්. දැන් අපිට පුළුවන් මේක මේ විදිහට බලලා හදා ගන්න. මේ plane එක select කරලා GX ගහලා X අරන් මේ විදිහට grab කරන්න පුළුවන්. GY ගහලා මේ විදිහට grab කරලා අපේ කැමරා එක ඇතුළට මේ ටික ගන්න පුළුවන්. හරි මම මේක හදා ගන්න මෙන්න මේ වගේ view එකකට. ඊට පස්සේ මම මේ plane එකටත් material එකක් add කරගත්තා. හරි material එකක් add කරගෙන ඒකෙත් මම roughness එක අඩු කරනවා 0.5ටම දාලා metallic එක පොඩ්ඩක් වැඩි කරගන්නවා මේ වගේ. හරි ඉතින් අද පාඩම වලට හොඳට තේරෙන්නේ නැති කියලා හිතනවා. ඔයාලට මේකෙන් දෙයක් අලුතින් ඉගෙන ගත්තා නම් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. අපේ channel එක ඇතුළට එන්න මම link එක description එකේ දාලා තියෙන්නේ. channel එක subscribe කරන්න. ඉතින් අපි ඊළඟ පාඩමෙන් බලමු කොහොමද මේකට හරියට lighting add කරලා හරියටම render කරගන්න කියලා. මතක ඇතුව මේක save කරගන්න මම control S ගහලා මේ file එක save කරගන්නවා. හරි. එහෙනම් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. තවත් වීඩියෝ තියෙනවා channel එකට ඇවිල්ලා බලන්න. ඒ වගේම මේ channel එක ගැන යාළුවන්ට කියන්න. ඒ කියන්නේ 3D ඉගෙන ගන්න ආස යාළුවන්ට මේ දේවල් ගැන කියලා මේ පැත්තට එකතු කරගන්න. අපි ඊළඟ පාඩමේ මේක render කරගමු. අදට ගිහින් එන්න. එතකන් හැමෝම පරිස්සමින් ගෙදරට වෙලා ඉන්න මේ දවස්වල. හැමෝටම සුබ දවසක්.